මම අද ඔයාලට කියලා දෙන්නම් Windows 11 සිස්ටම් එක ස්පීඩ් කරගන්න විදිය. අපි කවදාවත් පාවිච්චි නොකරන ඇප්, සර්විස්, සෙටින් අපිට නොපෙනී සිස්ටම් එකත් එක්ක ක්‍රියා කරනවා සිස්ටම් එකේ බෑග්ග්‍රවුන්ඩ් එකේ. ඉතින් අන්න ඒ හේතුව නිසා අපේ PC එකේ ලැප්ටොප් එකේ CPU ස්පීඩ් එක RAM එක අනවශ්‍ය දේවල් වලට ගොඩක් වැය වෙනවා. ඉතින් අපි බලමු Windows 11 සිස්ටම් එකේ තියෙන අනවශ්‍ය දේවල් ඉවත් කරලා සිස්ටම් එක ස්පීඩ් කරගන්න විදිය. මම ඒකට this is win 11 කියලා පොඩි ඇප්ලිකේෂන් එකක් තමයි පාවිච්චි කරන්නේ. ඔයාලට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකට ගියාම මම මේ වෙබ්සයිට් එකේ link එක පහළ description එකේ දාලා තියන්නම්. ඉතින් ඔයාලා මේ වෙබ් පිටුවට ආවට පස්සේ මේක පහළට ගිහිල්ලා මේ assist යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ දෙවෙනියට TIW11 zip කියලා එකක් තියෙනවා. ඒක ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරගන්න. එච්චරයි කරගන්න තියෙන්නේ. ඩවුන්ලෝඩ් කරලා ඒ ෆයිල් එක එක්ස්ට්‍රැක්ට් කරගන්න. එක්ස්ට්‍රැක්ට් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි this වෙන්නේ. data කියලා ෆෝල්ඩර් එකක් තියෙනවා. ඊට පස්සේ this is win 11 කියලා ඇප්ලිකේෂන් එක තියෙනවා. අපි මේ ඇප්ලිකේෂන් එක ඩබල් ක්ලික් කරගමු. this win 11 app එක ඕපන් කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි this වෙන්නේ. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් home tab එකේ තමයි දැන් අපි ඉන්නේ. ඉතින් අපි home tab එකේ ඉඳගෙන අපිට පුළුවන් මෙයා මෙතන කියලා තියෙනවා අපිට next and previous button click කරලා අපිට guide tour එකක් වගේ මේක බලන්න පුළුවන් කියලා. ඉතින් දැන් ඔයාලට බලන්න මෙතන get started කියලා තියෙනවා. ඒක මේ දිග list එකක් තියෙනවා new look start menu action center. දැන් අපි මේ home tab එකේ ඉඳගෙන අපි මේ next button එක click කරොත් බලා ගන්න පුළුවන් මෙතන customize this page කියලා තියෙනවා. configure this page කියලා තියෙනවා. මෙතන new look කියලා change වුණා. ඉතින් නැවතත් next button එක click කරොත් ඔයාලට බලා ගන්න start menu කියලා මෙතන change වුණා. ඒ වගේම මෙතන customize this page, configure this page කියලා තියෙනවා. customize කියන එක click කරොත් මේ විදිහට තමයි this වෙන්නේ. configure this page කියලා click කරොත් මෙන්න මේ විදිහට ඔයාලට manually setting හදාගන්න පුළුවන්. ඉතින් අට home tab එකට යටින් බලා ගන්න පුළුවන් system. අපි ඒක click කරොත් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් Windows 11 build කියලා තියෙනවා. ඉතින් මේ වම් පැත්තේ තියෙන plus sign එක අපි click කරාට පස්සේ බලා ගන්න පුළුවන් personalization කියලා තියෙනවා, third party system, gaming, privacy, apps permission කියලා. අපි ඒ වගේ මේ plus mark click කරාට පස්සේ අපි ඒ වගේ ඇතුළත select වෙලා තියෙන දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් මේ select වෙලා තියෙන හැම එකක්ම ඒ ආකාරයටම process වෙනවා. ඔයාගේ කැමැත්ත අනුව තමයි ඉතින් මේවා select කරගන්න ඕන. මේ ඔයා අකමැති දෙයක් තියෙනවා නම් මේකෙන් අපි හිතමුකෝ දැන් මෙතන සොමිෂන් වල ඉන්නේ. ඉතින් app access to camera. ඔයාලට ඒක on map එකට access කරන්න දෙනවා නම් කැමරාවට ඔයා මේ ටික එක අයින් කරන්න ඕන. ඔයා ඉතින් මෙහෙම තිබ්බොත් කිසිම app එකකට ඔයාගේ කැමරාවට access වෙන්න බෑ. ඒක තමයි වෙන්නේ. ඉතින් මේ apps access to microphone. ඔයා මේකට ටික එක දැම්මොත් අනිවාර්යයෙන්ම ඔයාගේ microphone එකට කිසිම app එකකට access වෙන්න බෑ. මේවට හොඳට බලා ගන්න permission වරහන් ඇතුළේ දානවා මේ disable. මේ select කරපු ඔක්කොම disable තමයි වෙන්නේ. හරිද? දැන් මේ privacy වලත් ඔයාලට වරහන් ඇතුළේ බලා ගන්න පුළුවන් to disable. මේ අපි select කරලා තියෙන හැම දෙයක්ම disable වෙනවා. හරිද? gaming වල එයා කලින්ම option තුනයි තියෙන්නේ. ඉතින් මම game පාවිච්චි කරන්න නැති නිසා ඇත්තටම මේ තුන එහෙම තමයි තියන්නේ. මම ඉතින් ඉදිරියේදී මම මේක ඔයාලට කරලා පෙන්නන්නම් කොහොමද මේකෙන් හරියට වැඩේ කරගන්නේ කියලා. ඉතින් අපි මේ අනවශ්‍ය දේවල් ඉවත් කරගත්තට පස්සේ අපේ PC එක ස්මූත් ලෙස වැඩ කරනවා. ඊට පස්සේ අපිට මේ apps කියලා මේ tab එකක් තියෙනවා. අපි ඒක ක්ලික් කරමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් apps 71ක් තියෙනවා. හරිද? දැන් මේක අපිට recycle bin එකට කියන්නේ ඔයා දන්නවා මොකද recycle bin කියන්නේ අපිට අනවශ්‍යව අපි delete කරාම recycle bin එකට තමයි යන්නේ. ඉතින් අපි මේ add all කියන එක ක්ලික් කරොත් අපි මේ app ඔක්කොම ටික recycle bin එකට යනවා. ඊට පස්සේ අර මෙතන බලා ගන්න පුළුවන් empty recycle bin අපි මේක ක්ලික් කරොත් මේ සියල්ලම delete වෙලා යනවා. මේ පැත්තට ගත්ත apps ටික නැවත මේ පැත්තට ගන්න ඕන නම් restore all කියලා ක්ලික් කරාට පස්සේ නැවත මේ පැත්තට එනවා. දැන් ඔයාට මේ තියෙන apps 71කින් ඇත්තටම අපි කවදාවත් අහපු නැති ඒවත් මේක ඇතුලේ තියෙන්න පුළුවන්. අපි දන්නේවත් නැහැ සිස්ටම් එකේ මේ වගේ app තියෙනවද කියලා. ඉතින් අපි දන්නේම නැත්තම් මේ මොන එකද කියලා අයින් කරන්න ඕන. ඔයා මෙන්න මෙතන මේ තියෙන dot තුන ක්ලික් කරලා import bloatware list කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන bloatware apps 11 කියලා තියෙනවා. ඒක select කරලා open කරන්න. ඊට පස්සේ
මෙන්න මේ වගේ පොඩි මෙසේජ් එකක් එනවා. යා කියනවා සමහර ඇප් මේ සිස්ටම් එකේ ඉන්ස්ටෝල් නොතිබෙන්නත් පුළුවන් කියලා. ඒක තමයි එකෙන් කියන්නේ. ඉතින් මෙන්න 71කින් 41ක්ම ඔටෝ සිලෙක්ට් කරගත්තා. ඉතින් මේ විදිහට ඉවත් කරගත්තම අපිට කිසිම වෙන්න හේතුවක් නැහැ. දැන් මේ පරිගණක ඉංජිනේරු මේවා අත්හදා බලලා ඔක්කොම කරලා තමයි දැන් අපිට ඒවල තියෙන්නේ. මේක ඉතින් මම ඉදිරියට වැඩක් කරලා පෙන්නන්නම්. මම කරන ඉතින් මට නම් කිසිම හානියක් වුණේ නැහැ මගේ පරිගණකයට. මේ දේවල් ඉතින් එකපාර කරන්න හොඳ නැහැ. ඔයගොල්ලෝ ඉතින් පොඩ්ඩක් හිතලා බලලා තමයි මේ දේවල් කරන්න ඕන. එකපාර කරන්න යන්න එපා. හරි. ඉතින් ඊළඟට apps කියන ටැබ් එකට පහළින් වල බලමු package කියලා තියෙනවා. ඉතින් මේ package කියන ටැබ් එකට ගියාම මට බලා ගන්න පුළුවන්. මෙතන තියෙන්නේ අපිට අවශ්‍ය වෙන app තමයි 7zip තියෙනවා, Audacity තියෙනවා, මේ Gimp තියෙනවා, Google Chrome තියෙනවා. දැන් ඔයගොල්ලෝ අපි දන්න Skype තියෙනවා, මෙතන Zoom තියෙනවා, Opera Mini, Notepad වගේ ගොඩක් තියෙන වීඩියෝ LAN, VLC වගේ අපට අවශ්‍ය දැන් app එකක් තියෙනවා. මේක select කරලා මෙතන create package එක click කරා ඊට පස්සේ run install කරාම මේ app එක install වෙනවා. මම ඉදිරියට ඒවට install කරලා පෙන්නන්නම්. ඒ පැකේජ් වලට පහලින් වට බලා ගන්න පුළුවන් automate කියලා එකක් තියෙනවා. ඒක ක්ලික් කරාම මෙතන තියෙන install app කියලා අපි ඒක select කරොත් ඊට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් වට වම් අත පැත්තේ එයා කියනවා මොනවද install වෙන app කියලා. මේ අපි මේ විදිහට select කරොත් වට දැන් මෙන්න මෙතනත් බලා ගන්න පුළුවන් run this script which will install 7zip improve වගේ app ටික අනිවාර්යයෙන්ම ඉන්ස්ටෝල් කරනවා කියලා තමයි එයා කියන්නේ. හරිද? ඉදිරියේදී මම ඔයාලට එහෙම කරලා පෙන්නන්නම් මේකෙන් කරන විදිය. ඒ ඔටෝමෝට් වලට යටින් වට බලා ගන්න ඩොට් තුනක් තියෙනවා. ඒක ක්ලික් කරාම මෙන්න මේ එක්ස්ටෙන්ෂන් කියලා තමයි මෙතන දිස් වෙන්නේ. ඉතින් මේ අපි join domain කියන එකට ඔටෝ select කරන අපිට ඒක මොකක් අන්ටික් මුක් කරන්න බෑ. ඊට පස්සේ මේ උඩින් තියෙනවා disable TPM check. වට අවශ්‍ය නම් ඒ disable කරනවා නම් මෙතන disable කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා enable classic context menu in Windows 11 වට අවශ්‍ය නම් ඒකත් enable කරන්න පුළුවන්. වම් අත පැත්තෙන් පහළට මෙනකොට තියෙනවා setting කියලා බටන් එක. ඒක ක්ලික් කරාම වට අප්ඩේට් එකක් මෙතන තියෙනවා නම් චෙක් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ GitHub කියන application එක හදපු වෙබ්සයිට් එකට යන්න පුළුවන්. ඊට පස්සේ මේ ඇප්ලිකේෂන් එක හදපු අයට අපිට ඩොනේට් එකක්, ඒ කියන්නේ ආධාරයක් දෙනවා නම් මේ ලින්ක් එක හරහා ගිහලා ආධාරයක් දෙන්න පුළුවන්. ෆීඩ්බැක් එකක් දෙනවා නම් මෙතනින් ගිහලා ෆීඩ්බැක් එකක් දෙන්න පුළුවන්. ඉතින් ඔය වගේ දේවල් තමයි කරන්න තියෙන්නේ අපිට මේකේ. මම මෙතනින් හට ඔයගොල්ලන්ට පෙන්නන්නම් මම කරපු විදිය. මට අවශ්‍ය ආකාරයට දැන් මේකේ setting වෙනස් කරගෙන මම අනිවාර්යෙන් ඉදිරියට යනවා. ඔයගොල්ලොත් මේ වීඩියෝ එක හොඳට බලලා හොඳට අධ්‍යයනය කරලා ඔයගේ කැමැත්ත අනුව අනිවාර්යයෙන්ම දෙපාරක්වත් වීඩියෝ බලලා ඔයග කැමැත්ත අනුව කරගන්න කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද මේගොල්ලෝ කියනවා දැන් අපි හිතමුකෝ ඔයා දැන් මේවා චේන්ජ් කරා දැන් ඔක්කොම අන්ස්ටෝල් කරනවනේ. දැන් ඔයාලට ප්‍රශ්නයක් වුණොත් ඔයාලට මේ ඩොට් තුන ක්ලික් කරලා restore default Windows 11 setting කියලා නැවතත් ඔයාගේ සිස්ටම් එක තිබ්බ විදිහටම ගේන්න පුළුවන්. ඒක නිසා බය වෙන්න කිසිම දෙයක් නැහැ. ඔයාලට බය නැතුව මේ දේ කරන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්නම් මම කරපු විදිය. එහෙම බලාගෙන කැමති නම් මේ විදිහට කරන්න. ඇත්තටම මේ විදිහට කරොත් ඔයාගේ Windows 11 සිස්ටම් එක ගොඩක් ස්මූත් ලෙස ක්‍රියා කරනවා. ඒක අත්හදා බලලා ඉවර වෙලා තමයි මේ වීඩියෝ එක කරන්න ගත්තේ. ඒතරම් මේක ප්‍රයෝජනයි low end PC, low end laptop වගේ පාවිච්චි කරන අයට. මොකද 4GB RAM එකක් තියෙන අයට ඉතින් මේ වගේ ගොඩක් දේවල් ඉවත් කරගත්තම ඇත්තටම හරි පහසුවෙන් පරිගණක ක්‍රියාත්මක කරන්න පුළුවන්. අපි යමු ඉදිරියට.